The Traveller YouTube channel එකෙන් අද අපි ඇවිල්ලා ඉන්නේ Sound of Anthurium කියන ආයතනයට. දැන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා Sound of Anthurium ආයතනයේ කළමනාකාර අධ්‍යක්ෂතුමිය. අපි ඇයගෙන් අහලා බලමු මොකද්ද මේ ආයතනය, මොකද්ද මේ ආයතනයෙන් වෙන්නේ කියලා. ටිෂු කල්චර් ලැබ් එක, ෆ්ලවර් සෙන්ටර් එක, ඒ වගේම සේල් සෙන්ටර් එක, ඔඩිටෝරියම් එක, ට්‍රේනින් සෙන්ටර් එක, ලෙක්චර් හෝල් ඒ ඔක්කොම මෙතන තියෙනවා. මෙතනට එන කෙනෙකුට පහසුකම් සහිතව තමන්ගේ අධ්‍යාපන කටයුතු නිසියාවින් කරගන්නට හැකියාව තියෙනවා. ඉතින් අපි ට්‍රේනින්ග්ස් ලබා දීලා නිකන් ඉන්නේ නැහැ. ඒගොල්ලන්ට පැල ලබා දීලා පුහුණු වගේම ඒගොල්ලන්ට ලබා දෙන අධීක්ෂණය, නොමිලේ අධීක්ෂණය තුළ ඒගොල්ලන්ට වගාව සාර්ථක කරගන්න සලස්සලා මල් සහ පැල මිලදීගෙන ඒගොල්ලන්ට අදාළ බිල් නිසියාවින් ගෙවලා ඒ වගේ වැඩ පිළිවෙලක් තමයි කරන්නේ. එතකොට ලංකාවෙන් මේ මල් වලට ලොකු ඉල්ලුමක් තියෙනවා විදේශීය රටවල් වලින්. විදේශීය රටවල් ගණනාවකින් මෙතනට ඇවිල්ලා මල් අපේක්ෂා කළා. ඉතින් ඒගොල්ලන්ට අපිට දෙන්න බැරි තරම් ලොකු ක්වොන්ටිටි එකකට ඉල්ලුමක් තියෙනවා. අපේ රටේ අය මේක වවලා පුංචියට හෝ ලොකුවට ඒ මල් පැපීමට දායකත්වය දෙනවා නම් ඒක ඇත්තටම රටට වගේම වගාකරුවන්ට ඉතා මහඟු දෙයක් වෙනවා කියලා මට කියන්න පුළුවන්. Sound of Anthurium ආයතනයේ ෆ්ලවර් ෂොප් එකකට අපේ වගාකරුවන්ගේ මල් මිලදී ගැනීම කරන්නේ මේ ෂොප් එකේ. මේ මල් ගේන මල් වලින් තමයි මේ ඩෙකොරේෂන් හදලා තියෙන්නේ. මේවා මිලදී ගැනීම කරන්න පුළුවන්. සාර්ථක වගාවක් ආරම්භ කරනවා නම් අපිට ඒක ආරක්ෂා කරගන්න ඕන වටපිටාවෙන්, සුමින්ගෙන්, ගස් කොළන් වලින්. ඒ නිසා අපි net house එකක් හදන්න ඕන. උඩට වහලා දාලා. එතකොට අවුව වුණත් බැලන්ස් වෙනවා. මේ ශාකයට ගොඩාක් අවුව වැඩි වුණාම කොළ පිච්චෙන්න බලනවා. ඒ නිසා අපි net house එකක් ඇතුලේ කරනවා නම් සාර්ථක වගාවක් කරගන්න පුළුවන්. ඒකෙන් මල් සහ කොළ ඩැමේජ් වෙන එක නවත්ත ගන්න පුළුවන්. ව්‍යාපාරයක් ඇටියට කරද්දී ක්වොලිටි එකක් තියෙනවා මල් වල සහ කොළ වල. ඒ ක්වොලිටි එක අපිට ආරක්ෂා කරගන්න පුළුවන් net house එක 80% ඊශ්‍රායල් දැල දාලා net house එක හදාගන්න එක ගොඩාක් සාර්ථකයි. ඒකෙන් මේ ගස් වලටත් මල් වලටත් අවශ්‍ය හිරු එළිය ලැබෙනවා. එතකොට ලස්සන වර්ණයක් ගන්න පුළුවන් අපිට මල් වල. net house එකක් ඇතුලේ හදන වගාවක් ගොඩාක් සාර්ථකයි. එළියේ හදනවට වැඩිය ක්වොලිටි එකක් තියෙනවා එතකොට. අපිට අවශ්‍ය කරන හැම දෙයක්ම සේල් සෙන්ටර් එකේ තියෙනවා. සවුන්ඩ් ඔෆ් ආයතනයේ පොල් දෙවි 80% net වර්ගය, ස්ප්‍රේ කෑන්, කොකෝ සුපර් ප්ලස්, ගංගාවැලි, පොහොර වර්ග හැම දෙයක්ම සේල් සෙන්ටර් එකේ තියෙන. වගාවට අවශ්‍ය වගාකරුවන්ට කොහෙවත් දුවන්න අවශ්‍ය නැහැ. Sound of Anthurium ආයතනයේ සේල් සෙන්ටර් එකට ආවහම හැම දෙයක්ම මිලදී ගැනීම කරන්න පුළුවන්. ප්ලාන්ට් එක මේකේ ඔක්සිජන් වැඩි ප්‍රමාණයක් පිට කරනවා. නිවෙස් වල තියන්න පුළුවන්. ගොඩාක් වාසනාවන්ත ගහ. මේ ශාකේ පචිරා. මේකේ නම පචිරා. මේක ජපානයේ ලකි ප්ලාන්ට් එකක්. මේක ලංකාවට දැන් ඇවිල්ලා තියෙනවා. මේක ජපානයේ හැම ගෙදරකම ගෙදර ඉස්සරහින් තියලා තියෙන වාසනාවන්ත ගහ. මේ ඉන්ඩෝ ප්ලාන්ට් හැම එකකම ඔක්සිජන් වැඩි ප්‍රමාණයක් පිට කරනවා. නිවෙස් ඇතුළේ තියෙද්දී නිවසේ ඉන්න අයට ගොඩාක් සුවයක්, සනීපයක් ගෙන දෙනවා. මේ ඔක්කොම ශරීරයට හිතකර ශාක.
මේ ශාක මේන්ටේන් කරන්න උනත් ඕනම කෙනෙක්ට කිසිම ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ. වැඩිපුර ප්‍රමාණයක් අපිට මේ ශාක වලට වතුර විතරයි අවශ්‍ය. ඊවසේ සුන්දරත්වයේ සමගම ජීවිතවලට සතුට ලැබෙන ශාක. අද අපි ආවේ සවුන්ඩ් ඔෆ් ඇන්තුරියම් ආයතනයට. අපේ මේ වීඩියෝ එක හොඳ නම් සබස්ක්‍රයිබ් කරන්න, අපිව ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තවත් ට්‍රැවල් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.